හායි යාළුවේ, කොහොමද ඔයාලට? එන්න අපි යමු ඊජිප්ට් පිරමීඩ බලන්න. එහෙනම් එකතු වෙලා ඉන්න මං එක්ක මං travel with Harsh Dan. මේ තමයි ලෝක ප්‍රසිද්ධ ගිසා පිරමීඩ. අවුරුදු දහස් ගණන් ඉතිහාසයක් තියෙන ලෝකයේ අద్භූතම ආශ්චර්යයන් වලින් එකක්. ඉතින් අපි යමු ඉස්සරහට. මෙන්න ස්ෆින්ක්ස් එක. අදටත් රහස් ගොඩක් තියෙන අద్භූත තැනක්. පුරාණ ඈජිප්තුවේ කියන කතාවක් තියෙනවා ස්ෆින්ක්ස් එක රජුන්ව නොව කාලයම රකින්න හදපු එකක් කියලා. කාලය නිශ්ශබ්දව ගලා ගියත් ස්ෆින්ක්ස් තවමත් නොකියූ රහසක් වැලි තුළ සඟවාගෙන බලා ඉන්නවා. රාත්‍රියෙන් රාත්‍රියට වැලි නිශ්ශබ්ද වෙද්දි එය එක ප්‍රශ්නයක් අහනවලු. ඒකට පිළිතුර දන්නා එකාට අතීතයත් අනාගතයත් එකම මොහොතක දිස්වෙයි කියලා. මේ තමයි නයිල් ගඟ. ඊජිප්ට් ජීවිතේ හදවත. ලොව දිගින් දිගටම ගලා යන නයිල් අතීතයේ රහස් හා උරුම රැගෙන වෙරළේ ගමන් කරන ජීවිතයට ජීවිතය දෙයි. එහෙනම් එකතු වෙලා ඉන්න මං එක්ක සබ්ස්ක්‍රයිබ් කරන්න, බෙල් අයිකන් එක ක්ලික් කරන්න. මං travel with Harsh.